Hello hello my study lovers, මං හිතනවා ඔයාලා හැමෝම හොඳින් ඉන්නවා ඇති කියලා. අද මම අරන් ආවේ full day study vlog එකක් නෙවෙයි. මම අද අරන් ආවේ evening study vlog එකක්. ඉතින් අපි බලමු මේ vlog එකේ මොනවද වෙන්නේ කියලා. ඔයාත් රෑට පාඩම් කරන කෙනෙක් නම්, රෑට ඇහැරිලා ඉන්න කෙනෙක් නම් ඔයාටත් තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි ඇස් වටේ කළු වෙලා තියෙන එක. මමත් ඒකට සොලියුෂන් එකක් හොය හොය ඉද්දි තමයි මම දැක්කේ මෙන්න මේ ජැනට්ලගේ එන අයි රෝලර් පෙන් එක. ඉතින් ඒක මං දැන් අරන් සතියක් විතර වෙනවා. මේක රුපියල් 695ක් වුණා. මම දැන් මේක සතියක් තිස්සේ යූස් කරා. ඇත්තටම මේකෙන් මාරම රිසල්ට් එකක් තියෙනවා. මේක සීරම් එකක් වගේ එන නිසා ඇත්තටම ස්කින් එකට හොඳට ඇබ්සෝබ් වෙනවා. ඇස් වටේට යූස් කරන්න හරිම පහසුයි. මං මේක ඔයාලත් එක්ක ෂෙයා කරගත්තේ ඔයාලටත් මේක යූස්ෆුල් වෙයි කියලා හිතලා. ඉතින් ඔයා මේක දැනටමත් යූස් කරන කෙනෙක් නම් පහලින් කමෙන්ට් එකක් දාන්න මේකේ රිසල්ට් එකක් තියෙනවද අනිත් කට්ටියටත් එතකොට දැනගන්න පුළුවන්. හරි, අපි එහෙනම් දැන් ස්ටඩි වැඩ පටන් ගමු. මුලින්ම මේ මම පෙන්නන්නේ මම ෂෝට් නෝට් ලියන්න, ඒ වගේම ස්පෙෂල් නෝට් ලියන්න ගන්න චූටි චූටි නෝට් පෑඩ්ස් ටිකක්. මම ගොඩක් මතක තියාගන්න පුළුවන් පොඩි පොඩි කරුණු තියෙන්නේ. ආන් ඒවා ලියන්න මෙන්න මේ කොළ යූස් කරනවා. ඒක ඇත්තටම හොඳයි. ඉක්මනින් අපිට කොළයක් පෙරලා දකිනකොට උනත් පාඩම් කරන්න පුළුවන්. මෙන්න මේ කලරින් නෝට්ස් අපිට පුංචි ඉන්ටර්වල් එකක් අරන් පාඩම් කරනකොට කලර් කරන්න පුළුවන්. මම දැන් මේ ෂෝට් නෝට් එකක් ලියන්න තමයි යන්නේ. ඔයාලටත් මෙන්න මේ වගේ නෝට්ස් පෑඩ් ඒ වගේම කලරින් ෂීට් ඕන නම් මට කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට විස්තර දාන්නම්. ඔයාලට මේවා මගෙන් ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලටත් පුළුවන් මෙන්න මේ වගේ ස්ටඩි කරලා ඉන්ටර්වල් එකක් ගන්න වෙලාවට මෙන්න මේ වගේ කලරින් ෂීට් එකක් අරන් කලර් කරන්න. ඔයා මගේ චැනල් එකට අලුත් කෙනෙක් නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මගේ චැනල් එකත් එක්ක දිගටම එකතු වෙන්න කියලා මම ආදරෙන් මතක් කරනවා. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. අලුත් වීඩියෝ එකක් අරන් එනකන් සතුටින් පරිස්සමෙන් ඉන්න. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අලුත් වීඩියෝ බලන්න. Bye, thanks for watching.